FitCabs app එක ඕපන් කරලා sign up click කරලා මොබයිල් නම්බර් එක එන්ටර් කර OTP එක වෙරිෆයි කරන්න. පසුව ෆුල් නේම්, ඊමේල්, ජෙන්ඩර් සහ පාස්වර්ඩ් එක ඇඩ් කරලා කන්ටිනියු කරන්න. රෙෆරල් එක ස්කිප් කරලා වෙහිකල්ස් ඩීටේල් ෆිල් කර සබ්මිට් කරන්න. ටැක්සි සහ ඩෙලිවරි සර්විස් දෙකම කරන්න කැමති නම් බෝත් ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඔයාගේ වෙහිකල් එකේ ටයිප් එක, මේක් එක, මොඩල් එක, මොඩල් එකේ ඉයර් එක, වෙහිකල් නම්බර් එක, කලර් එක එන්ටර් කරන්න. පසුව ඩ්‍රයිවිං ලයිසන්ස් එකේ ෆ්‍රන්ට් සහ බැක් ක්ලියර් ෆොටෝස් අප්ලෝඩ් කරලා ලයිසන්ස් නම්බර් එක සහ එක්ස්පයරි ඩේට් එක ඇඩ් කරන්න. ඉන්ෂුරන්ස් ඩීටේල්ස් අප්ලෝඩ් කරලා සබ්මිට් කරන්න. වෙරිෆිකේෂන් ඩීටේල්ස් රිවිව් කරලා පැය 24ක් ඇතුළත ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිවේට් වෙනවා. ඊමේල් නොටිෆිකේෂන් එක ආවහම ලොගින් වෙලා ඩෑෂ්බෝඩ් එක චෙක් කරන්න. හයර් එකක් යන්න ඕන වෙලාවට ඔෆ්ලයින් බටන් එක ස්ලයිඩ් කරලා ඔන්ලයින් යන්න. පර්මිෂන් රික්වෙස්ට් එක ඇලව් කරලා Draw over other apps option එක enable කරන්න. දැන් ඔයත් FitCabs එක ඩ්‍රයිව් කරලා අර්න් කරන්න රෙඩි..